අද ආවේ විශේෂ ඕඩර් එකක් පෙන්නන්න. මෙතන තියෙන්නේ ඩිසයින් තුනකින් අපි කරපු ටැග්ස් වර්ග තුනක්. එකම කස්ටමර්ට එයා ඩිසයින් තුනකින් එයාගේ ඇඳුම් වර්ග වෙනස් කරලා දාන්න ඕන නිසා ඉල්ලපු ටැග්ස් වර්ග තුනක්. මේ තියෙන්නේ මං පෙන්නන්නම්. අඟල් දෙකයි හතරට කරපු ටැග් එකක්. මේකේ පළල අඟල් දෙකයි උස අඟල් හතරක්. මේ ඩිසයින් එකෙන් කස්ටමර් ඉල්ලලා තිබ්බ ටැග්ස් 3000ක්. මේක තියෙන්නේ ගෝල්ඩ් ප්‍රින්ට් එකක්. මේක ෆොයිලින් එකක් නෙමෙයි. හැබැයි මේක ගෝල්ඩ් ප්‍රින්ට් එකක්. මෙන්න මේ විදිහට තමයි කස්ටමර්ගේ ඕඩර් එක ඉවර වුණේ. ඉතින් මෙතන යනවා මෙන්න මේ විදිහට ඒ කස්ටමර්ගේ ඒ ටික. මෙතන මේ විදිහට තමයි අපි ලොකු ඕඩර්ස් දාන්නේ. එතකොට මෙතන තියෙනවා බොක්සස් පහක්. අපි ටැග් වර්ග තුනක් යන නිසා කස්ටමර්ට අඳුන ගන්න මෙන්න මෙහෙම ටැග් එක මාක් කරලා තියෙනවා. මෙන්න මේක තමයි ටැග් එක මෙතන කියලා පෙන්නන්න. ඊට පස්සේ අපි යන් මේකට මෙන්න මේකේ මේ ඩිසයින් එකේ මේක සිංගල් සයිඩ් ප්‍රින්ට් එකක්. අපි කලින් පෙන්නුවේ ඩබල් සයිඩ් ප්‍රින්ට් එකක් නේ. මේක ඩබල් සයිඩ් එකක්. මේක සිංගල් සයිඩ් ප්‍රින්ට් එකක්. මේ කස්ටමර් මේක ඉල්ලලා තියෙන්නේ මෙන්න මේ බ්‍රවුන් එකෙන් මේකෙන් ටැග් 3000ක් තියෙනවා. සෝරි 3500ක් තියෙනවා. මේ තියෙන්නේ ඒ බොක්සස් ටික ඔක්කොම අපි ප්‍රින්ට් කරලා මෙන්න මෙහෙම ටැග් එක මාක් කරලා තියෙනවා. නැත්තම් කස්ටමර්ට මොන දැන් මේ ඇත්තටම මේ ඔක්කොම එකපාර කඩලා එයා පාවිච්චි කරන්නේ නෑනේ. මෙන්න මේක තමයි ඒ විදිහට යන්නේ. මෙන්න මේ සයිස් එක අඟල් දෙකයි තුන. මේ බ්‍රවුන් සයිස් එකත් අඟල් දෙකයි තුන. මේක අඟල් දෙකයි තුන මේකත් සිංගල් සයිඩ් ප්‍රින්ට් එකක්. ගෝල්ඩ් ප්‍රින්ට් එක තියෙන්නේ ෆොයිලින් නෙමෙයි. මෙන්න මේ විදිහට මේකෙන් නම් ටැග්ස් 10000ක ඕඩර් එකක් තමයි කස්ටමර් ඉල්ලලා තියෙන්නේ. මෙතන ටැග්ස් 10000ක් අපි කරා ඔක්කොම ටැග්ස් 10000ක් කස්ටමර් කලින් 1500ක් ගෙන්න ගත්තා. එතකොට මෙතන අපි ගාව තියෙනවා ටැග්ස් 8500ක්. මේ ඔක්කොම ටැග්ස් 8500ත් එක්ක ෆුල් ටෝටල් එක කස්ටමර් ඕඩර් කරපු ටැග්ස් ටික 16500ක්. මේ ටැග්ස් 16500ම දැන් යනවා. මෙතන තියෙන්නේ 15000යි. අපි කලින් 1500ක් යවපු නිසා දැන් ඉතින් මේ ඕඩර් එක එක ඕඩර් එකකට යන්නේ. විශේෂයෙන්ම කියන්න දෙයක් තියෙනවා මේ වගේ බල්ක් ඕඩර්ස් දානකොට ඕගොල්ලන්ට මිල සෑහෙන්න අඩු වෙනවා. එක වරේ අපි ප්‍රින්ට් කරන්නේ ඔෆ්සෙට් ප්‍රින්ට් එකක් ඔයාලට හම්බ වෙන්නේ. එතකොට ඔයාලට මිල ගොඩක් අඩු කරලා තමයි හම්බ වෙන්නේ. මේ ටැග්ස් වල හෝල් එකත් එක්ක තමයි යන්නේ. මේ මෙතන මේ පෙන්වන්න ගත්ත එකේ හෝල් එක නැති වුණාට. ඉතින් මේ තියෙන්නේ මේ සම්පූර්ණ ඕඩර්ස් මේ ඔක්කොම අපිම තමයි කරන්නේ. අපේ ප්‍රෙස් එක ඇතුලේ මේක ප්‍රින්ට් වෙන්නේ, කට් වෙන්නේ, මේ ඔක්කොම වෙන්නේ අපේ ප්‍රෙස් ඇතුලේ. ඉතින් අතරමැදියෙක් නෑ කිසිම. ඒක නිසා ඕන තරම් ලොකු බල්ක් ඕඩර් එකක් වුණත් ඔයාලට ගන්න පුළුවන් වගේම අඩු මිලට ගන්න පුළුවන්. දැන් දෙතුන් දෙනෙක්ට ලාභෙ බෙදෙන්නේ නැති නිසා ඕගොල්ලන්ට මේක අඩු මිලට ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා බල්ක් ඕඩර්ස් වලට කතා කරන්න අපිට මෙන්න මේ විදිහට අද මේ යන ඕඩර් එක අපේ නම්බර් එක බිංදුවයි හැත්තෑහයයි අනූහයයි අසූ දෙකයි නවසිය හතලිස් එක. මේ වගේ බල්ක් ඕඩර්ස් දාගන්න ඕන නම් මේ වගේ එකම කස්ටමර්ට ඩිසයින් කීපයකින් ප්‍රින්ට් කරගන්න ඕන නම් ඔයාලට කතා කරන්න පුළුවන් අපිට අපේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න.